සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම SINHALA YouTube channel එකට. ඉතින් ඔයාලත් මේක තුලන්නේ SINHALA YouTube channel එකෙන් එන තවත් අලුත් එකක් එක්ක. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ Facebook එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ඔයාගේ Android phone එකෙන්ම download කරගන්නේ කොහොමද කියලා. ඉතින් අද වීඩියෝ එකත් ඉතාමත් කෙටියෙන් ඔයාලට ගෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒකින්ද අපි වැඩි කතා නැතුව යමු අද වීඩියෝ එකට. ඉතින් අදිරිකට අපි භාවිත කරන්නේ මෙන්න මේ video download for Facebook කියන app එක. ඉතින් මේ app එක ඔයාලට Google Play Store එකෙන් ලේසියෙන් ඔයාගේ phone එකට download කරගන්න පුළුවන්. ඉතින් මේ app එක හරහා අපිට ලේසියෙන් Facebook එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ඔයාගේ phone එකටම download කරගන්න පුළුවන්. හරි ඉතින් මම දැන් මේක මේ විදිහට open කරගන්නම්. ඉතින් open කරගනිද්දී අපිට පළවෙනියට මෙන්න මේ විදිහට instructions ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේක gotek කියන එක දුන්නාට පස්සේ අපිට අපේ phone එකේ straight access ඉල්ලනවා. ඉතින් ඔයාලා මෙතන allow කියන එක දෙන්න ඕනේ. ඊට පස්සේ දැන් නම් මේකේ ad එකක් play වෙනවා. මම ඒක close කරගන්නම්. ඉතින් මේ app එකේ ads කීපයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඒක ඇත්තට ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඉතින් ඔයාලා මෙතන පහළ browse Facebook කියලා තියෙනවා. ඒකට එකපාරක් press කරාට පස්සේ ඔයාලට ඔයාගේ Facebook account එකට login වෙන්න ලැබෙනවා. ඉතින් ඔයාලා බලන්න මෙතනින් ඔයාගේ Facebook account එකට login වෙන්න. ඉතින් මම දැන් මේක login වෙන්න. හරි ඉතින් මම දැන් මගේ ඊමේල් එක සහ පාස්වර්ඩ් එක දීලා Facebook එකට login වෙලා තියෙන මේ app එක හරහා ඉතින් අපිට දැන් පුළුවන් Facebook එකේ තියෙන ඕනම වීඩියෝ එකක් ලේසියෙන්ම download කරගන්න. ඉතින් මම උදාහරණයක් විදිහට ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම මේ විදිහට page එකට ගිහිල්ලා වීඩියෝ එකක් download කරලා පෙන්නන්නම්. ඉතින් බලමු මේකේ වීඩියෝස් තියනවාද කියලා. හරි මේ ඔයාලට බලා ගන්න පුළුවන් වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඔයාලා මේක උඩ එකපාරක් ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයාලට වැටෙනවා මේක ඩවුන්ලෝඩ් කරන්නද අපිට මේක බලන්න ඕනේද ඒ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් watch කියන එක දුන්නොත් ඔයාලට වීඩියෝ බලන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කියන එක දුන්නොත් ෆෝන් එකට ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හරි ඉතින් තවත් ඇඩ් එකක් කරන්න. ඉතින් ඒකත් මම ක්ලෝස් කරගන්නම්. ඉතින් දැන් මේක ඩවුන්ලෝඩ් වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කම්ප්ලීට් කියලා නොටිෆිකේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මෙන්න මේ video download for Facebook කියන app එක හරහා Facebook එකේ තියෙන ඕන වීඩියෝ එකක් ඔයාගේ Android phone එකටම download කරගන්න. ඉතින් මම හිතනවා ඔයාලට මේ ටික වැදගත් වෙන්නේ නැති කියලා. මොකද Facebook එකේ වීඩියෝ එකක් phone එකෙන් download කරගන්න ඕන නම් මේ app එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් වීඩියෝ එකට කැමති නම් වීඩියෝ like කරන්න, වීඩියෝ කියන අදහස් අනිවාර්යෙන් වීඩියෝ පාලින් comment කරන්න. ඒ වගේම මේ වීඩියෝ යාළුවන්ට බලන්න මේ වීඩියෝ social media වල share කරන ගමන්ම අපේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න අමතක කරන්න එපා. ඒවම අපේ සෝෂල් මීඩියා වලින් අපිව ලයික් කරන්න ෆලෝ කරන්න. ඉතින් එනම් මේ වගේ තවත් අලුත් විදිහකට හම්බ වෙනකම් ඔයාලා හැමෝටම සුබ දවසක්.